ඉතින් ඕගොල්ලොත් කැමතිද පැයකට එහෙම නැත්නම් එක සින්දුවක් අහලා ඩොලර් 4ක් හරි 5ක් හරි හොයන්න? ඉතින් ඒ වගේම බොහොම ඉක්මනින් සල්ලි ගන්න පුළුවන් මේ මම අද කතා කරන වෙබ්සයිට් එක හරහා. ඉතින් අපි වැඩි කතා නැතුව මෙන්න මේ විදිහට earn කරන්න පුළුවන් මේ වෙබ්සයිට් එක ගැන කතා කරන්න යමු. ඉතින් අද මම මේ වීඩියෝ එකේ කතා කරන්නේ මේ B-Wave කියන වෙබ්සයිට් එක ගැන. ඉතින් මම කලිනුත් කියපු විදිහට මේකෙන් සින්දු අහලා කොහොමද earn කරන්න පුළුවන් මේ වෙබ්සයිට් එක හරහා. ඉතින් මේ B-Wave වල අපිට earn කරන්න පුළුවන් මෙතඩ් කිහිපයක් තියෙනවා. ඉතින් මේ මෙතඩ් කිහිපයෙන් එකක් තමා මේ සින්දු අහලා earn කරන්න පුළුවන් මෙතඩ් එක. ඉතින් මේකේ ඉතින් මම මේක කරන්න කලින් ඔයාට ඇත්තටම YouTube Music account එකක්, ඒ වගේම Spotify account එකක්, Android පාවිච්චි කරන කට්ටියට, ඒ වගේම Apple පාවිච්චි කරන අයට Apple Music account එකක් අපි හදාගන්න ඕනේ. ඉතින් මම ඒවා පෙන්වන්න යන්නේ නෑ මොකද Apple account, Music account එකක්, Spotify account එකක් හදාගන්න එක ඇත්තටම ලොකු දෙයක් නෙමෙයි. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒක කොහොමද ඉස්සරහට කරන්න කියන එක. හොඳයි යාළුවනේ, වැඩි කතා නැතුව අපි මේකේ account එකක් ක්‍රියේට් කරගමු. එහෙම නැත්නම් මේ වෙබ්සයිට් එකට අපි sign up වෙමු. මෙන්න මේ විදිහට මම වැඩි කතා නැතුව මේක කරන විදිය පෙන්නගෙන යන්නම්. මේ විදිහට ගිහිල්ලා මට පෙන්වන්න පුළුවන් මේ මියුසික් වලින් earn කරන්න තියෙන ක්‍රම ටික. මෙන්න මේ විදිහට ඩොලර් 2, ඩොලර් 4, ඩොලර් 3 මේ වගේ අපිට මේකෙන් earn කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම මම ඔයගොල්ලන්ට දැන් මෙතෙන්ට ගිහිල්ලා පෙන්වන්නම්. මෙන්න මේ විදිහට තමයි, ඒ කියන්නේ අපිට දවසකට ක්වෝටා එකක් දෙනවා. ඩොලර් 4ක් තමයි දවසකට අපිට earn කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මං කලිනුත් කිව්වා වගේ මේකේ ඩොලර් 4ක් 5 අතර ගාණක් තමයි අපිට earn කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි තව කතා කරොත්, තවත් විදිහකට කතා කළොත්, මේකේ අපිට කරන්න තියෙන්නේ, මම කලිනුත් කිව්වා වගේ මේකේ අපිට earn කරගන්න පුළුවන් වෙන්නේ ඩොලර් 4ත් 5ත් වගේ ප්‍රමාණයක් එක සින්දුවක් අහලා. ඉතින් මේකේ ඔයගොල්ලන්ට මම මෙන්න මේ විදිහට ගිහින් පෙන්නුවොත් අපිට මේකේ earn කරන්න පුළුවන් දැනට අපිට තියෙන ෆ්‍රී ක්වාටර් එක ඩොලර් 4ක්. ඉතින් මේකේ අපිට පැකේජස් අරගෙන තමා පුළුවන් වෙන්නේ මේකේ ඉතුරු ගාන earn කරන්න, ඉතුරු ලොකු ප්‍රමාණයක් earn කරන්න. ඉතින් ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕනේ යාළුවනේ, මේක මම විශේෂයෙන් මේ වීඩියෝ එක කරේ මගේ ඇමරිකාවේ ඉන්න යාළුවන්ට. එහෙනම් මේ වගේ earn කරන methods අරගෙන මම තව වීඩියෝ එකකින් හම්බෙන්නම් බොහොම ඉක්මනට ගිහින් එන්නම්.